පොඩි ඉඩක බඳුන පිරෙන්න මිදි පළදාව ගන්න කැමති අයට තමයි මෙන්න මේ වීඩියෝ එක. අපි 2010 වසරේ ජාතික රූපවාහිනිය මගින් ඉදිරිපත් කරන නුගසෙවන වැඩසටහනේ සංගරාවට ලිපියක් ලිව්වා මිදි වගාව ගැන. බඳුනක මිදි වගා කරන්න පුළුවන් කියලා. මීට වසර 15කට පෙර මෙන්න මේ සංගරාව. ඔබට බලන්න පුළුවන් ඔබ ළඟ පරණ සංගරා තිබුණා නම් බලන්න පුළුවන්. ඔබට දකින්න පුළුවන් මිදි වගා කරන්න පුළුවන් බඳුනක කියලා අපි ඒ කියන්නේ වසර 15කට ඉස්සලා තමයි දැනුවත් කරේ. මෙන්න මේ සංගරාව තමයි ඔබට ඒ දකින්න තියෙන්නේ. මොකද අපි එදා ඉඳලම ඔබව දැනුවත් කරන්න උත්සාහ කරා මිදි වගාව අපේ රටේ වගා කරන්න පුළුවන් කියලා. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. මිදි කියන්නේ අපි හැමෝම කැමති පළතුරක්. නමුත් වවා ගන්න අපහසුයි කියන මට්ටමේ තමයි අපි ගොඩක් දෙනෙක් හිටියේ. මොකද මිදි ඇපල් මිදි කියන්නේ අපි හැමෝම කැමති පළතුරක්. නමුත් අපේ රටේ සාර්ථකව හරියට වගා කරගැනීමේ හැකියාවක් තිබුණේ නැහැ. නමුත් දැන් ගොඩාක් දෙනෙක් ඔප්පු කරලා තියෙනවා මෙන්න මේ විදේශයෙන් රටින් ගේන පළතුරු අපේ රටේ කුමන හෝ ප්‍රදේශයක හොඳින් වගා කරන්න පුළුවන් කියලා. අන්නේ උත්සාහයත් එක්ක තමයි අපි නැවතත් ඔබව දැනුවත් කරන්න පටන් ගත්තේ. අපේ channel එක අපේ YouTube නාලිකාව අපි පටන් අරගෙනත් නෑ 2010 වසරේ. නමුත් මේ වන විට වසර 4ක වාගේ ඉඳලා අපි අපේ නාලිකාව අපි පටන් ගත්තට පස්සේ හේතුණා ඒ අතරේ ගොඩක් දෙනෙක් අපිට කතා කරා. මේ මිදි වගාව ගැනත් අපේ වීඩියෝ එකක් දාන්න කියලා අපි හැම පළතුරු වගාවක් ගැනම මේ වන විට වීඩියෝ නිකුත් කරලා තියෙනවා. මිදි වගාව ගැන විශේෂ ඉල්ලීමක් තිබුණ නිසාම අපි නැවත ආරම්භ කරා. මේක මොකද ඉඩකඩ කියන එක අපි හැමෝටම නැහැ. නගර බද ඉන්නවා. ඒ වගේම තමයි පොඩි ඉඩක් තියන අය ඉන්නවා. ඒ හැමෝටම බඳුනක හැබැයි අපි කැමතිම පළතුරක් වන මිදි ගහක් හදා ගන්න පුළුවන් මෙන්න මේ වාගේ. මේ වීඩියෝ එක ටිකක් දිග ඇති. නමුත් මිදි වගාව ගැන දන්න කෙනෙකුට මේක එච්චර ප්‍රශ්නයක් නෙමෙයි. පොඩිවට දැනගත්තත් ඇති. නමුත් මේ මිදි වගාව නොදන්න අය ගොඩක් දෙනෙක් ඉන්නවා. අන්න ඒ අයට තමයි මේක ඇත්තටම විශේෂයෙන්ම දරුවත් වෙන්නේ. මොකද අපි මේ වගාව සම්පූර්ණ පැලයක් හිටවලා කොහොමද ඒකේ පළදාව ගන්න කියන එක දැනුවත් කරන්න ඕනේ. ඒ නිසා වීඩියෝ එක සම්පූර්ණ නොවන නිසා තමයි මේ වගේ දිගට වීඩියෝ එකක් ටිකක් ඉදිරිපත් කරන්න ඕනේ. ඔබ බලන්න. ඒ වගේම තමයි අනිත් අයටත් බලන්න. ඔබට ෂෙයා කරන්න. ඒක හැමෝටම වැදගත් වේවි. ඉතින් ඔබට දකින්න පුළුවන් මේ මිදි වර්ගය ඊස්රායල් බ්ලූ කියන විශේෂය තමයි මෙන්න මේ මිදි. ඉතින් මේක මේ වාගේ අඟල් 20 කම්බේ අඟල් 14ක බඳුනක අපි හිටවලා තියෙන්නේ. මේ හිටවලා මේක දැනට වසර 1.5ක් 2ක් පමණ අතර කාලයක් තමයි 1.5න් සාමාන්‍ය මිදි වැලක් පූදිනවා බඳුනක. ඉතින් නියවැරදි පස්මාද්‍ය හදලා මෙන්න මේ බඳුනක හිටවපු ඊස්රායල් බ්ලූ කියන විශේෂය තමයි මෙන්න මේ දකින්න තියෙන්නේ. බඳුනේ මිදි පොකුරු කීපයක්ම තියෙනවා. සාමාන්‍ය ග්‍රෑම් 250 300 වාගේ එකක බර යන මිදි පොකුරු තියෙන තාම කුඩයි. සමහර ගෙඩි නම් දැන් ඉදෙන්න පටන් අරගෙනත් තියෙනවා ටිකක්. ඔබට බලන්න පුළුවන් මේ බඳුන බලන්න. මෙන්න මේ වාගේ අරගෙන මේක ටිකක් විශාල මිදි පොකුරක් හැදීගෙන එනවා. ඊළඟට මෙතන මිදි පොකුරක් තියෙනවා. තව මෙතනත් මිදි පොකුරු දෙකක් තියෙනවා. ඉතින් මේක පොඩි වැලක් ඇත්තටම වසර එකමාරක පමණ වැලක් තියෙන්නේ. මේ වැලේ තමයි අපි මේ ඊස්රායල් බ්ලූ කියන මිදි විශේෂය පළදා වරන් තියෙන්නේ. ඉතින් මේක හැමෝටම අපි වැදගත් කියලා හිතුවේ. මොකද මිදි වැලක් හැමෝම කැමති ගෙදර වවන්න. නමුත් තියෙන සීමිත ඉඩකඩ නැත්නම් අපි නගරේ ජීවත් වෙනවා නම් මහල් නිවාසයක සාමාන්‍ය සූර්යාලෝකයේ වැටෙනවා නම් මෙන්න මේ වාගේ මිදි බඳුනක මිදි පැලයක් අපට හදාගෙන අපි ආසා හිතන විදිහට මොකද ඇත්තටම මිදි වැලක් තියෙනවා කියන්නේ ගෙදරක ඊටමත් හිතට මානසික සුවය දෙන දෙයක් තමයි. ඉතින් මිදි කණ්ඩ බැරි වුණත් හැමෝම කැමති මිදි වැලක් තියෙනවා කියලා කියන්න. මොකද මේ වාගේ පළදාවක් ගන්නකොට මේ වාගේ ගන්න පුළුවන්. අපි පියවරෙන් පියවරට ඔබ දැනුවත් කරන්න මේ මිදි වැල නිවැරදිව කොහොමද හදාගෙන මෙන්න මේ පළදාවක් ලබාගෙන ඒකේ පළදාව ගන්න කියලා. ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඔබට පුළුවන් මිදි වැලක් ඔබටත් හදාගෙන මේ වගේ පළදාවක් ගන්න. මේක ගොඩාක්ම අපහසු තියෙන්නේ තෙත් කලාපේ. අධික වර්ෂාවක් ලැබෙන තෙත් කලාපේ තමයි ටිකක් අපහසු. නමුත් මාස 3ක් පමණ හොඳින් සූර්යාලෝකයේ වැටෙනවා නම් මිදි පළදාව අරගෙන ඒක නෙලා ගන්නත් පුළුවන් අවස්ථාවක් තියෙනවා හැමෝටම. ලංකාවේ විශේෂයෙන්ම මිදි වර්ග දෙකක් තමයි හදන්නේ. ගොඩක් ඉසබෙලා කියන මිදි විශේෂය මොකද තෙත් කලාපේ අතරමැදි කලාපවල හොඳින් වැවෙනවා කියලා වවනවා. ඒක මේ බස්නාහිර පළාතෙත් හොඳින් වැවෙනවා. හැබැයි පොඩි ඇඹුල් රහක් තියෙනවා. නමුත් ඇඹුල් රසත් ඒක පැණි රස කරගන්න පුළුවන්. මොකද අර ජලය පාලනය කිරීමෙන් මොකද ජලය තමයි මිදි වැලක ප්‍රධාන පැණි රස කරන්න සාධකය වන්නේ. නමුත් අපේ යාපනයේ ප්‍රදේශයේ මිදි වැවෙනවා. ගොඩක් යාපනයේ මිදි ඒකත් වගා කරගන්න පුළුවන්. නමුත් ඊස්රායල් බ්ලූ කියන විශේෂය ඉතාමත් හදන්න පුළුවන්. මේකට ගොඩක් දෙනෙක් බය වෙලා හිටියා මෙන්න මේ වර්ගය අපේ රටේ හදන්න බැරිද කියලා. නමුත් මේ හදලා තියෙනවා තවත් ගොඩක් අය දැන් මේක වවනවා නොඑක් පළාත්වල මේ ඊස්රායල් බ්ලූ කියන එක. අපි බලමු එහෙනම් අපේ සීමිත ඉඩකඩේ අපි මිදි පැලේ වවන්න කැමති නම් බඳුනක මොන වාගේ මිදි පැලයක් අරගෙනද නිවැරදිව හදාගන්නේ කියලා. මේ දකින්න තියෙන්නේ ඔබට මේ ඉසබෙලා කියන මිදි විශේෂය.
ඊළඟට මෙන්න මේ තියෙන්නේ ඊශ්‍රායල් බ්ලූ කියන එක. මෙන්න මේ පැලයක්ම තමයි මෙන්න මේ ඔබට බලන්න පුළුවන් මේ අපි බඳුනේ වවලා තියෙන්නේ. ඉතින් මේ පැලය අපි නිවැරදිව කොහොමද බඳුන් ගත කරන්නේ? ඒ වගේම තමයි නිවැරදිව පස්මාද්‍ය හදාගන්නේ කියලා බලමු. ඒ වගේම තමයි අපට පුළුවන් ඔබ මිදි පැලයක් හදාගන්න කැමති නම් ඔබට පුළුවන් සිලෝන් නැග්‍රී අපගේ ආයතනයේ පිහිටලා තියෙන්නේ කටානේ කඳවල ජයමාවතේ. ඉතින් ඒ ස්ථානයට ඇවිල්ලත් ඔබට මිලදී ගන්න පුළුවන්. නැත්නම් ඔබ ලංකාවේ කොහේ හිටියත් www.ceylonnagri.lk කියන වෙබ් අඩවියට පිවිසලා මෙන්න මේ වගේ මිදි පැලයක් ඔබේ නිවසටම ඔබට ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ පැලයක් අපි ගන්න පැලේ ඊට පස්සේ අපට මේක දැන් බඳුනක තමයි හිටවන්න තියෙන්නේ. පළමුවෙන්ම අපි මේකට බඳුනක් තෝරගන්න ඕනේ. ඉතින් අපි මේකට තෝරගන්නේ මෙන්න මේ වගේ කළු පාට ප්ලාස්ටික් බඳුනක්. මොකද ලොකු සිමෙන්ති බඳුන් වල දාපුවම උස්සන්න කරන්න අපහසු නිසා මේ වගේ සැහැල්ලු කළු පාට බඳුනක් ගන්න ඕන. මෙන්න මේ වගේ සිදුරු තියෙන. ඔබට දකින්න පුළුවන් මේක විස්කම්බේ අඟල් 14ක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට ගල් කෑලි මෙන්න මේ සිදුරු වලට ගල් කෑලි තියලා තමයි අපි සකසා ගන්න පස්මාදිය දාන්න ඕන. මොකද මිදිවල හොඳින් ජලය වහණය වෙන්න අවශ්‍යයි. මොකද වතුර හිටියොත් එහෙම මිදිවල හදා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා අපි දාන වතුර ක්ෂණිකව බැහැලා වැඩි වතුර ප්‍රමාණය මේකෙන් ගලාගෙන යටින් යන්න ඕනේ. ඒ නිසා තමයි අපි මේකට ගල් කෑලි ටිකක් දාලා පස්මාදිය හදාගන්නේ. අපි ඊළඟට බලමු මොනවද ඇත්තටම මේ මිදිවැලක් හදාගන්න අවශ්‍ය කරන පස්මාද්‍ය කියලා. ඒක තමයි අපිට වැදගත්. මේ මිදිවැලක් හදා ගැනීමේදී සාමාන්‍ය රතු පස් අපි මතු පිට පස් එකේ රතු පාට මිශ්‍ර පසක් තියෙනවා. අන්න ඒක තමයි ඊටමත් සුදුසු. ඉතින් අපි ගන්න ඕන එකට රතු පස් මතු පිට පස් රතු පාට තියෙන එකෙන් කොටස් දෙකක්. අපි ගන්න භාජනයෙන් දෙකක් මැනලා ගන්න. ඊළඟට එක රළු වැලි කොටසක් එකතු කරන්න. ඒ ගන්න භාජනයෙන්ම වැලි කොටසක් අපි ගඟේ වැලි කියන්නේ රළු වැලි කොටසක් එකතු කරගන්න. ඊළඟට අපට අවශ්‍ය වෙනවා කර 10 ඔබට හොයා ගන්න පුළුවන් නම් 10 අඟුරු. සාමාන්‍ය ඒ කොටසක්ම එකට දබා ගන්න පුළුවන්. ඊළඟට අවශ්‍ය වෙන්නේ පොහොර. ඒකට වියලි හොඳින් වියලි ගොම කොටස් එකක් හෝ කොම්පෝස්ට් කොටස් එකක් එකතු කරගන්න. ඊළඟට අපට තවත් හොයාගන්න පුළුවන් නම් දිරා ගිය කොළ පොහොර. අපි දැන් ගොඩක් කොළ ගොඩවල් ඇරෙන්න මේ එකතු කරලා තියෙනවා. ඒවා දිරලා යනවා. අන්න ඒ වගේ කොටසකුත් එකතු කරගත්තොත් මිදිවැලට ඉතාමත් හොඳ මාධ්‍යයක් වශයෙන් ගන්න පුළුවන්. ඉතින් ඔය ටික අපට තියෙන්නේ ඊට පස්සේ ඕක එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න. හොඳින් කලවම් කරගන්න ඕන. හොඳින් කලවම් කරලා පැත්තක තියාගෙන මෙන්න මේ අපි තෝරාගත්ත බඳුන ළඟට අරගෙන මේකේ සිදුරු ටික වැහෙන්න ඔබට පුළුවන්. මෙන්න මේ වාගේ මේකේ සිදුරු 4ක් තියෙනවා. ඔබට බලන්න පුළුවන් මෙන්න මේ වාගේ ගල් කැලි ටිකක් මේක මෙන්න මේ සිදුරු උඩින් තියන්න. හේතුව මේක නොදා දැම්මොත් එහෙම වතුර කියන්නේ අතරම බැහැලා යන්නේ නැහැ. ඒ නිසා අපි කිව්වා හොඳින් ජල වහනයක් සිද්ධ වෙන්න ඕන කියලා. මෙන්න මේ වාගේ පෝච්චියේ අපට පුළුවන් මේක තියාගන්න. ඉතින් අපි මේ හදාගත්ත ඒ පස් මිශ්‍රණය අපි කියපු මිශ්‍රණය තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඔබට බලන්න පුළුවන් මේකේ අඩංගු හැම දෙයක්ම තියෙනවා. කර 10 තියෙනවා. මෙන්න මේ තමයි අර රතු අපි කියපු පස් මිශ්‍රණය එකක් තියෙනවා. ඒ වගේට තමයි වැලි කොටස් තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ දිරා ගියපු කොළ පෝරත් මේකේ තියෙනවා. මේක ඇත්ත හොඳ පස් මිශ්‍රණයක්, හොඳ පෝර මිශ්‍රණයක්. මේ වගේ පෝර දානවා නම් අපිට කාබනික වගාවක් වශයෙන් උත් මේක කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ දිරාගිය කෑලිවත් විසි කරන්නේ නැහැ. මෙන්න මේ වගේ ඔබට පුළුවන් මේ පස් මාධ්‍ය හොඳින් එකතු කරලා තියාගන්න. ඉතින් මේක දැන් එකතු කරපු එක අපි බලමු දැන් මේ බඳුනට කොහොමද දාන්නේ කියලා. දැන් අපි මේ වගේ ගල් කෑලි 4ක් ගත්තා. ඔබටත් තියෙන්නේ මෙන්න මේ වගේ සදාගත්ත හොඳින් කලවම් කරපු මිශ්‍රණය මෙන්න මේ වගේ අපි මේකට දාන්න. ඒකේ කොළ කෑලි දිරාගෙන එන කොළ කෑලි තියෙනවා නම් එකක්වත් විසි කරන්න එපා. ඒවා ඉක්මනින් පෝර බවට පත් වෙනවා. පෝර බවට පත් වෙලා මේකෙන් අපිට මේ මිදිවැල ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඉතින් අපි මේ මිදිවැල තමයි දැන් මේකේ රෝපණය කරන්නේ මේ පෝච්චිය හිටවන්නේ. ඉතින් මේක අපිට තියලා බලන්න පුළුවන්. මොකද මෙන්න මේ කට්ටේට උඩින් සාමාන්‍ය කොයි වෙලාවකවත් අපි මොන පැලයක් හිටේවත් ඔබ මිදිවැලක් නෙමෙයි වෙනත් බඳුනක ඕනම පැලයක් හිටේවත් මෙතන පහලට උනාට කමක් නැහැ ටිකක් මෙන්න මේ කට්ටෙන් උඩට දාන්න එපා. මේ ඉඩ හැමතිස්සෙම අපි තියාගන්න වෙනවා. මොකද මේකට එකතු කරන ජලය නැත්නම් මේකේ විසි වෙලා යනවා. පෝර ප්ලාස්ටික් එළියට යනවා. ඒ නිසා අපි හෝස් එකෙන් වතුර දාද්දිත් ඒ වගේ ප්‍රශ්නයක්. ඉතින් ඊට පස්සේ මෙන්න මේක අපි පොඩ්ඩක් තියලා බලන්න පුළුවන් මේ. එතකොට මේ ප්‍රමාණය දැන් ඇති මේකට දාලා තියෙන ප්‍රමාණය කියන්නේ අඟල් 2ක 3ක වාගේ පස් ප්‍රමාණයක් අපි දාලා තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ බෑග් එක අරගෙන මේක අතරම මේක අයින් කරන්න ඕනේ මේ උරේ. මේක පිටින් හිටවන්න එපා. මෙන්න මේක අයින් කරන්න. හැබැයි අයින් කරන්න ඉස්සෙල්ලා තව මේකේ වැදගත් දෙයක් අපි කරන්න ඕනේ. මේක අද අපි හිටවනවා නම්
මෙන්න මේ පැලේට ජලය එකතු කරන්න එපා ඉස්සල දවසේ. හේතුව මේකට ජලය එකතු කරොත් මෙන්න මේ පස් ටික කඩන් හැලෙනවා. ඒ නිසා මේක ජලය නොදමා මෙන්න මේ වගේ ගන්න පුළුවන් නම් තමයි ගොඩක් හොඳ. එතකොට අපිට ඒක පැලේ ආරක්ෂාකාරීව බඳුන් ගත කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ පැල ගෙදරට ගෙන්වා ගැනීමේදී කුරිය කරනකොට අපි පැල මේකේ පස් ප්‍රමාණයක් අපි ටිකක් අඩු කරලා එවන්නේ හේතුව බරේ ප්‍රශ්නයක් ඉන්නවා. නිකන් අපි අර බරට වැඩිපුර ප්‍රමාණයක් ගෙවන්න අනවශ්‍ය නිසා මේකෙන් පස් කොටසක් අයින් කරනවා. ඔබට තියෙන්නේ නැවත ඒ පස් ප්‍රමාණය ඒ බෑග් එකටම පුරවලා ඒක තියන්න වතුර ටිකක් දාලා සාමාන්‍ය එදිනෙදාම හිටවනවා නම් ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ජලය ටිකක් එකතු කරලා ඔබට පුළුවන් තියාගන්න. මේ ජලය එකතු නොකරගත්තොත් මෙන්න මේ වාගේ තමයි පැලේ දාගෙන මේ කැඩෙන්නේ නැති වෙන්න හේතුව මේක තද වෙලා තියෙන්නේ හොඳට. ජලය එකතු කරලා තිබුණා නම් මෙන්න මේ පස් ටික හැලිලා යනවා. ඒ නිසා ඊට පස්සේ මෙන්න මේ වගේ පරිස්සමෙන් අපිට මේ බඳුනේ මැද තෝරාගෙන මෙන්න මේ වගේ මැදින් තියාගන්න පැලේ. මෙන්න මේ වගේ බඳුන මැදින් පැලේ තියාගන්න පුළුවන් මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට පැලේ තියාගන්න. මොකද අපි මුල ඉඳලම නිවැරදිව පැලේ තියාගෙන හදාගෙන ගියොත් අපිට ඒකේ ප්‍රතිඵල අවසානයේ හොඳ මිදි පළදාවක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ පැලේ මේ විදිහට තියාගකට පස්සේ මෙන්න මේ වාගේ ආය අපි අර කලවම් කරගත්ත පස් මාධ්‍ය මෙන්න මෙහෙම දාන්නයි තියෙන්නේ. මේ වගේ ටිකක් ගොඩක් තද කරන්න අවශ්‍ය නැහැ. මේ වගේ තද කරගන්නත් ඕනි. මේ විදිහට හිටවන ගමන් අපට පුළුවන් මේකට මොකද මිදි වැලක් කියන්නේ. පොඩි බඳුරක හිටෙවත් පොඩි වැලක්. ඒකට අපි ආධාරකයක් තියන්න ඕනේ. ඒ නිසා මේ වගේ බටයක් දිරන්නේ නැති එකෝ සාමාන්‍ය අපි මේක නම් ලී කොටුවකුත් තියලා දෙනවා. නමුත් මෙන්න මේ වගේ අඩි 3ක්වත් උස බටයක් මෙන්න මේ ආශ්‍රිතව තියලම පස් දාගෙන ගියොත් ගොඩක් හොඳයි. මොකද නැත්නම් නැවත බටයක් හයි කරන්න ගියාම අපහසු නිසා මෙන්න මේ වගේ බටයකුත් අපි තියාගන්න පුළුවන්. මෙන්න මේ වාගේ ප්‍රමාණයක් අපි එකතු කරලා මේ ප්‍රමාණය ඇති අපිට අවශ්‍ය මදි වුණොත් පහු කාලීන වෙනකොට අපිට තව ටිකක් මේක තද වෙද්දි එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන්ම මේ වැලි මිශ්‍රණය මේ මිශ්‍රණය අපි දාලා තියෙන්නේ පාංශු වාතය. ඒ කියන්නේ මේ පස මුල් වලට මේ ගහට හොඳින් වාතාශ්‍රය ඕන. ඒ නිසා මේක මැටි පසක් වෙන්නේ නැතුව මේ වගේ රළු මේ නැතුව මේ වගේ වැලි මිශ්‍ර කරපුවාම වාතය හොඳින් ලබාගෙන මේ වැලේ හොඳට ඉක්මනින් වර්ධනය වෙනවා. ඒ වගේම තමයි මේ වගේ හිටෙවට පස්සේ අපට පුළුවන් මේකට දැන් ජලය එකතු කරලා සාමාන්‍ය දවස් 2-3ක් සාමාන්‍ය සූර්යාලෝකයේ තියන්න. ඉන් පස්සේ අපේ නිවසට වැඩිපුරම සූර්යාලෝකයේ වැටෙන තැනක තමයි මිදිවැල තියාගන්න ඕන. මොකද මොන පළාතේ තිබුණත් සූර්යාලෝකයේ හිතාමත් වැදගත් මිදිවැලට. ඒ නිසා වැඩිපුරම වැටෙන තැනකට මේක තියාගත්තාම ඇති. පොළවට සම්බන්ධ වෙන්න තියන්න එපා. බඳුනක සාමාන්‍ය තියාගන්න. බඳුනක් අනිත් පැත්ත හරවලා ඒක උඩක තියන්න. නැත්නම් ගල් දෙකක් ඔබට පහසු තැනක නැත්නම් ඔබ රූප් টොප් එකක තියෙනවා නම් ඒකට අවශ්‍ය නැහැ. මොකද යට කොන්ක්‍රීට් නිසා ඒ වගේ එකක තියන්නත් මෙන්න මේ වැල පුළුවන්. මේ තියෙන්නේ අපි මීට මාස 3කට පමණ හිටවපු මිදි වැලක්. මේක උඩට ගිහිල්ලා අපි කැපුවා. මෙන්න මෙතනින් ඔබට බලන්න පුළුවන්. අපි මේක වැලක් වශයෙන් නෙමෙයි පොඩක් ගහක් වශයෙන් ටිකක් හදාගන්න හැකිය බලන්නේ. මොකද එහෙමත් මිදි හදාගන්න පුළුවන්. නමුත් මේ වගේ තැනකට මේ ආධාරකයක් දාලා දිගටම වැල යනකොට මෙන්න මේ වගේ අයින් කරලා දාලා තියෙනවා. ඊට පස්සේ අපි බලනවා මේක යථා කාලයේදී මෙන්න මේ උසටමත් මිදි පැලයක් හදාගෙන මිදි පොකුරු 2-3ක් හරි ගන්න පුළුවන්ද කියලා. අපි දැන් මිදි පැලයක් බඳුනක හිටවන විදිය බැලුවා. දැන් හිටවල අවසానයි. ඊළඟට අපි බලන්න ඕන මේකට ජලය එකතු කිරීම. ඊළඟට මිදිවැලක් හදා ගැනීමේදී ජලය එකතු කිරීම තමයි වැදගත් වෙන්නේ. මොකද මිදිවැලට ජලය එකතු කිරීමේදී අපි මොන වෙලාවකවත් පුළුවන් තරම් අඩුවෙන් තමයි කොළ තෙමා ගන්න ඕන. කොළ තෙමුණ ගමන් කොළ වලට ජලය එකතු කරන ගමන් හවස් වෙලා වාගේ දානකොට මේකේ ඔබ දැකලා ඇති ඔබේ මිදිවැලක් තියෙනවා නම් මලකඩ රෝගයක් වාගේ වෙනවා. මලකඩ වාගේ කුඩු කුඩු හැදිලා කොළේ කහ පාට වෙනවා. ඒ පත්‍ර වලට ජලය ඉසින්න එපා. ඔබට තියෙන්නේ අපි දැන් මේ හදාගත්ත පැල වලටත් මෙන්න මේ වාගේ කෙලින්ම බඳුනට පමණක් ජලය එකතු කරන්න. ඒක තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. මොකද එතකොට අපට පුළුවන් ගොඩාක් ලෙඩ රෝග වලින් මිදිවැල ආරක්ෂා කරගන්න.
විශේෂයෙන්ම හවස් කාලේ වතුර දැම්මත් කොළ තෙමන්න එපා. මොකද වේල 5-4ට වාගේ වෙනකොට මේකට ජලය එකතු කරලා ඉවර කරගන්න පුළුවන් නම් මිදිවැල ගොඩක් හොඳයි. මොකද එතකොට හිතයි මිදිවැලක් එළිය වවන කෙනෙකුට සාමාන්‍ය වර්ෂාව ලැබෙනකොට කොළ තෙමෙනවනේ කියලා නෑ. නමුත් මිදිවැල එළියේ හිටවීමේදී වැස්සක් වහිනවා තමයි. වැස්සොත් මුදු පලාතම තෙතමන වෙනවා. නමුත් මිදිවැලට අපි පායන කාලේ කොළවලට වතුර දාපුවාම මේකට අවශ්‍ය කරන දිලීර එහෙම යද්දී තෙතමනේ තියෙන තැනට තමයි ඉක්මනින් එකතු වෙන්නේ. නමුත් ඒක නිසා තමයි අපි රාත්‍රී කාලයට හවස 5න් පස්සේ කොළ තෙමන්න එපා, හැම දෙයකටම වතුර එකතු කරන්න එපා කියලා කියන්නේ. වර්ෂාව ලැබෙන්නේ මුළු පරිසරයටම. නමුත් අපි ජලය එකතු කරන්නේ එක තැනකට. ඒ නිසා එතෙන්ට තමයි සියලුම දිලීර එකතු වෙන්න බලන්නේ. මොකද දිලීර ගොඩක් තෙතමනේට කැමතියි. මොකද එයා වර්ධනය වෙන්නේ තෙතමනේත් එක තමයි වැඩිපුරම. බැලුවා මිදිවැලක් දැන් පස් මාධ්‍ය හදාගෙන බදුන් ගත කරලා ජලය එකතු කරන්න කියලා. ඊළඟ මාධ්‍ය විශේෂ අවශ්‍ය කාරණය තමයි පෝර. මිදිවැලක බඳුනක වමනව නම් අවශ්‍ය කරන පෝර ටික අපි එකතු කරන්න ඕන. මොකද බිම හිටෙවොත් ඇත්තට මෙයාට මූල පද්ධතිය ගිහිල්ලා අවශ්‍ය කරන දේ ලබා ගන්නවා. නමුත් අපි බඳුනක හිටෙවොත් එයාට අවශ්‍ය කරන පෝර ටික දෙන්න ඕන. විශේෂයෙන්ම වැල පොඩි කාලේ හදද්දී නයිට්‍රජන් අධික පෝරක් තමයි මෙයාට අපි දෙන්න ඕන. ඒකට අපි කාබනික වගාවක් වශයෙන් කරනවා නම් පුළුවන්. නොඑක් පෝර වර්ග තියෙනවා. ගොම, කොම්පෝස් පෝර, ඊට පස්සේ අපි හදා ගන්නා දියර පෝර වර්ග, ඒ වගේ ඕනම දෙයක් මෙන්න මේකට භාවිතා කරන්න පුළුවන්. හැබැයි සති දෙකකට වතාවක්වත් මෙන්න මේ වගේ දියර පෝරක් හරි අපි හදා ගන්නවා නම් දාන්න කැමතියි. ඔබට පුළුවන් අන්න ඒ වගේ නයිට්‍රජන් අධික පෝරක් එකතු කරලා මුල් අවදියේ සාමාන්‍ය වසරක් පහු වෙනකන් වැල නඩත්තු කරගන්න. ඊළඟ ප්‍රශ්නේ තමයි මේ පෝර දාන අතරතුර අපිට පුළුවන් වර්ෂාවත් එහෙම මට එනකොට මිදිවලට ලෙඩ රෝග අපි දැකලා තියෙනවා. නොඑක් වෙලාවට එනවා. ගොඩක් ඉන්නේ කහ පාට වෙලා එක කොළ වැටෙනවා. නැත්නම් මලකඩ රෝග එනවා. ඒකට අපිට පුළුවන් දිලීරනාශකයක් යොදන්න. ඔබ කැමති දිලීරනාශකයක් ඔබට යොදන්න පුළුවන් මෙන්න මේ මිදිවල සඳහා. විශේෂයෙන්ම වෙළඳ පොලෙන් ගන්නවා නම් එහෙම දේවල් තියෙනවා. නැත්නම් අපි හදා ගන්න දිලිරනාශකයකුත් අපිට යොදා ගන්න පුළුවන්. හැබැයි දිලිරනාශක ගහට ආවත් නවත් ඔබට පුළුවන් නම් සති දෙකකට සැරයක් හරි යොදන්න. මිදිවැල හොඳට සුරක්ෂිතව හොඳින් වර්ධනය වෙනවා කොළ පාට වෙලා. ඉතින් අන්න ඒ වාගේ හදා ගන්න වසරක් පහු වෙනකන් බඳුනක වමනව නම් වගා කරගෙන මෙන්න දැන් මිදිවැල සම්පූර්ණ වැවුනට පස්සේ අපි බලමු දැන් මේ මිදිවැලේ පළදාව ගන්න සාමාන්‍ය නිකම්ම එන්නේ නැහැ. වෙන ගස්වල නම් දැන් peer ගහක නම් එනවා, ගෙඩි මල් එනවා. නමුත් මිදිවැලේ පළදාව අපි ලබා ගන්න ඕන. අපි බලමු එහෙනම් මිදිවැල පළදාව ගන්න අපි ඊළඟට මොකද්ද කරන්න ඕනේ කියලා. අපි කිව්වා මිදිවැලක් පළදාව ගන්න කප්පාදු තමයි ඉතාමත් වැදගත් වෙන්නේ කියලා. අපි සාමාන්‍ය මිදිවැල කප්පාදු කරන්න පළදාව ගන්න කප්පාදු කරන කාලේ වෙනස් වෙනවා නොඑක් පළාත්වල අනුව. මොකද හැමතිස්සෙම අපි බලන්න ඕන මිදි පොකුරක් හැදිලා මාස 3මාරක් අතර කාලයක් යනවා මෙන්න මේ ඉස්රායල් බ්ලූ කියන වර්ගයේ පළදාව නෙලා ගන්න. එතකොට ඒ වාගේ කාලයක් හැමතිස්සෙම ඉදිරියට තියෙන්න ඕන. අපි හිතමු බස්නාහිර පළාතේ අපි ඉන්නේ. අපි අතර මේ බස්නාහිර පළාතේ අපි කටාන දන්නවා. අපි කටානේ තමයි අපි මේ වෙළඳ අපි මේ අපේ වෙළඳ මධ්‍යස්ථානයේ පවත්වාගෙන යන්නේ. පැල අලවිසැල පවත්වාගෙන යන්නේ. ඉතින් එතන මේ කාලෙට තමයි දැන් මේදි පළදාව වරන් තියෙන්නේ. ඉතින් මේ කාලෙට දැන් අපි දන්නවා දෙසැම්බර් මාසෙන් පස්සේ ජනවාරි පෙබරවාරි දෙසැම්බර් කාලේ තමයි වැඩිපුරම අපට පායන කාලයක් ලැබෙන්නේ. කියන්නේ සූර්යාලෝකය හොඳින් වැටෙන හොඳ රස්නේ කාලයක් එන්නේ. ඉතින් ඒ කාලෙට තමයි මිදිවැලේ පළදාව අපට තියෙන්න ඕන. දැන් මේ නිවැරදි කාලය තමයි අපි මේකේ පළදාව අරගෙන තියෙන්නේ. ඉතින් බස්නාහිර පළාතේ ඔබ ඉන්නවා නම් ඔබට පුළුවන් දෙසැම්බර් මාසේ 3 වෙනි සතියේ දෙවනි සතිය පහ වුණාම ඉදිරි පෑවිල් අල්ලලා මිදිවැල කප්පාදු කරන්න. කප්පාදු කිරීමේදී ගහ ලක්ෂණ දන්නවා. මොකද කොළ ගොඩක් කහ වෙලා ගහ ගොඩක් මෙන්න මේ වාගේ දලු මෝරපු ගතියක් තියෙනවා. ඔබට දකින්න පුළුවන්. මේ වැල දැන් කපලා පෙන්වන්න විදියක් නැහැ. මොකද තව මාසයක් හමාරක් යනවා මේක කප්පදු කරන්න. නමුත් මෙන්න මේ වාගේ ඔබට බලන්න පුළුවන් මිදිවැල බලන්න මේ වාගේ අලුතෙන් දලු දකින්නවා. මේ තියෙන්නේ මේ වැල බලන්න අලුතෙන් තාම දලු දාගෙන යනවා මේ පළදාවත් සමගම. ඉතින් මෙන්න මේ වාගේ තැනකින් මිදිවැලක් කවදාකවත් කපන්නේ නැහැ. පළදාව ගන්න. නමුත් මෙන්න මේ වැලේ ඔබට බලාගෙන යන්න මේ පාට වෙද්දි මෙහාට වෙද්දි තද පාට වේගෙන අත මෝරගෙන එන කොටසක් තියෙනවා. මෙන්න මේ මිදි පොකුර ආපු තැන තමයි මෝරලා තියෙන්නේ. ඉතින් මේ වාගේ තැනකින් තමයි අපි කප්පාදු කරන්න ඕනේ. මෙන්න මේ වාගේ මෝරපු පුරුකක් තියලා. ඒ කියන්නේ මෙතන මල් හෝ දලු එන්න පුරුකක් තියලා එතනින් අඟල් කාලකට විතර බැහැින් මේ මිදිවැල මෙතනින් කපලා දාන්න අවශ්‍ය. මෙන්න මේ ස්ථානයෙන් තමයි කියන්නේ මේ වාගේ පළදාව තියෙද්දි කපන්න එපා. ඔය පළදාව ඇවිල්ලා තියෙනවා. එතන කොළ පුරුකක් තියෙනවා. ඒකෙන් දලු එන්න මෙන්න මෙතනින් තමයි මිදිවැල කපලා ඉවත් කරන්න ඕන සම්පූර්ණයෙන්ම. ඉතින් ඒ වාගේ තැන් වලින් තමයි කපන්න ඕනේ මිදිවැල. ඒ කියන්නේ කප්පදුව පටන් ගන්න. නමුත් කප්පදු කරන්න ඉස්සරලා මේකට දින 5ක් විතර ජලය නොදා තියන්න ඕන.
මොකද අපි මේ පළදාව ගන්නකොට නම් අපි එක කාලයකදී එතන ජලය නොදවනවා මම ඒක කියලා දෙන්නම්. නමුත් මිදිවැල කප්පාදු කරන්න ඉතින් ඔබ බිම වැලක් තියෙනවා නම් කප්පාදු කරන කාලය සුදුසු නම් ඔබට පුළුවන් දින 5ක් 7ක් අතර ප්‍රමාණයක් ජලය කිසිදු පොඩ්ඩක්වත් නොදා ඉන්න. එතකොට මිදිවැල තව ටිකක් වේලිලා එනවා. ඊට පස්සේ තමයි මෙන්න මේ විදිහට අපි ඒ කියපු විදිහට සම්පූර්ණම අතුරු කිලි ඔක්කොම කපනවා. අනවශ්‍ය අතුරු කිලි ඔක්කොම ඉවත් කරන්න. ප්‍රධාන අතු ටික ඉතුරු වෙන්න තියලා අර වාගේ ඔක්කොම කපලා එක කොලයක්වත් මිදිවැලේ තියන්න එපා. මේ කාර්යය ඔබ කරන්න ඕන හවස් වරුවක. ඒ කියන්නේ 4ට 3ට වාගේ හවස කරලා බලලා ඔබ මුකුත් කරන්න එපා මිදිවැල එහෙමම තියලා පසුදා උදේ බලන්න. අපි මේ කපපු තැන් වලින් ජලය බින්දු බින්දු ඇවිල්ලා තියෙනවා නම් හරිම සාර්ථකයි ඒ කප්පාදුව. අන්න ඒක බලන්න හොඳට. ඒ වාගේ කප්පාදුවක් කරොත් අර වාගේ ජලය බින්දු ඉතුරු වෙනවා. ඔබට ඊට පස්සෙත් කරන්න තියෙන්නේ මුකුත් කරන්න එපා තව දින 5ක් 6ක් යනකම්. එහෙම්මම තියෙන්නේ මිදිවැල කවදාකවත් මැරෙන්නේ නැහැ. ඊට පස්සේ පළදාව ලබන පොස්පරස් පොටෑසියම් වැඩි පොහොර එකක් යොදන්න නයිට්‍රජන් අඩු කරලා. එහෙම්ම පොහොර යොදපුවාම ඔබට පුළුවන් ඒ පෝච්චි එක නම් පෝච්චිය වටේට පොහොර ටික දාන්න. පොහොර ටික දාලා පස හොඳට බුරුල් කරලා ඒ වාගේ අර පොහොර ටික දාලා ජලය ගොඩාක් ගලාගෙන යන්න දාන්නත් එපා. ජලය ගහට අල්ල ගන්න ප්‍රමාණයට විතරක් ටික ටික දිනපතා ජලය යොදන්න. යොදපුවාම ඔබට සති 2ක් විතර යනකොට පේනවා නැවත දලු සහ මල් සමග තමයි මෙන්න මේ විදිහට එන්නේ. ඒ විදිහට කරොත් එහෙම ඉතාමත් සාර්ථකයි. ඊට පස්සේ ඔන්න මිදිවැල මල් පිපිලා ඒ කියන්නේ ජනවාරි වෙනකොට දැන් අපි දෙසැම්බර් මාසයේ කෙරුවා නම් මැද හරියේ පෙබරවාරි මැද හරිය වෙනකොට මල් පිපීම ආරම්භ වෙනවා. ඉතින් මේ මල් එක්ක පළදා වෙනවා. ඒ වගේ දිලිරනාශක මොන හරි අවශ්‍ය වුණොත් යොදන්න. ඔන්න ඒ විදිහට යන මිදිවැලක් අපි ඊළඟට බලමු මේ රස කරගන්නේ කොහොමද නැත්නම් මේකේ කියන්නේ ජලය තමයි ඊළඟට අපි පාලනය කරන්නේ මාස 3ක් ලම් වෙන්න ආසිතව. ඒ කියන්නේ මෙන්න මේ වාගේ මිදි ගෙඩි ඉදීගෙන එනකොට අපි මේකට නැවත ජලය දැමීම නවත්තන්න ඕනේ. ඒ කියන්නේ මිදි වැලේ ගෙඩියක් දෙකක් තැන් තැන් වලින් ඉදෙනවා. ඉදෙනකොට අපි සම්පූර්ණ ජලය නවත්තලා දානවා. ආයි ජලය එකතු කරන්න එපා. මොකද නැවත ජලය දිගට දිනපතා එකතු කරොත් එහෙම මේකේ තියෙන පැණි රස ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම තමයි ඇඹුල් ගතිය වැඩි වෙනවා. මිදිවල රසය වෙනස් කරගන්නේ මෙන්න මේ ජලය එකතු කිරීමෙන් තමයි. ඊට පස්සේ මිදිවල කෙලින්ම වේලෙන්න අරින්න. මිදිවැලේ පොකුරෙන් 4න් 3කට එහා ගියාම මිදි ගෙඩි ටික කපලා ගන්න. කපලා ඉවර වෙලා නැවතත් අර විදිහට කප්පාදු කරන්න. ඒ කියන්නේ අප්‍රේල් මාසේ පහු වෙලා නැවතත් අපිට ජූලි අගෝස්තු වල එන කාලය අල්ලලා අර වාගේ කප්පාදුවක් එනවා. එතකොට නැවතත් පළදාවක් ගන්න පුළුවන්. කියන්නේ වසරකට දෙවතාවක් මිදි ලබා ගන්න පුළුවන්. අර ජලය මතක ඇතුව ජලය තමයි ගොඩ අවශ්‍ය ප්‍රමාණයට විතරක් යොදන්න. එහෙම වුණොත් ඔබටත් පුළුවන් සාර්ථකව ඔබේ ගෙවත්තේ මිදි වැලක් හදාගෙන ඔබට අවශ්‍ය කරන දූ දරුවන්ට දෙන්න මේ වගේ ලස්සනට අලංකාරයට දැක්කහම හැමෝටම සතුට වෙන විදිහට වැලක් හදාගන්න. ඉතින් කිසි කරදරයක් නෑ ඇත්තටම මිදි වැලක් හදාගන්න ඔබ උත්සාහ කරන්න. අපේ රටේ වගා කරන්න බැරි දෙයක් නෑ. අපි උත්සාහ කරොත් අපේ කැපවීම තමයි අවශ්‍ය වෙන්නේ. එන්න පුළුවන් මේ මිදි ගෙඩි ඉදීගෙන එනකොට මේ අලු පාට වාගේ එන්නේ. මේක සාමාන්‍ය කිසිම දෙයක් මේ ආලේපනයක් කරලා නෙමෙයි නැත්නම් දියරයක් ඉහලා නෙමෙයි. මේක මිදි ගෙඩිය ඉදෙනකොටම ස්වභාවිකවම එයා හදා ගන්නවා. එයා ආරක්ෂා වෙන්න. ඒක වැක්ස් එකක් වාගේ. ඒක තමයි මේ දකින්න තියෙන්නේ. මේක සාමාන්‍ය තියෙන තුරු මිදි ගෙඩියට කිසිම බාහිරින් එන දිලීර මොකුත් ආසාදනය වෙන්නේ නැහැ. ඒක තමයි මේ මිදි වැලක තියෙන මිදි ගෙඩියක තියෙන විශේෂත්වය. වගේම තමයි විශේෂයෙන්ම නගරබද පොඩි ඉඩක් තියෙන අයට තමයි බඳුනක මිදි වගාව ගැන අපි ඔබව දැනුවත් කරේ. නමුත් මේක වාණිජ වගාවක් වශයෙන් කරනවා නම් ඔබට මීට වැඩිය වෙනස් විදියකට තමයි යන්න හේතුව බිම සූර්යාලෝකයේ වැටෙන තැනක අඩි 2 වලවල් කපලා ඒකට අවශ්‍ය කරන පස්මාදිය දාලා ඔබට හදා ගන්න පුළුවන්. එතකොට දැලක් ආච් එකක් වගේ දාලා මැස්සක් දාලා මේ මිදි වැලක් හදා ගන්න පුළුවන්. නමුත් අද විශේෂයෙන්ම දැනුවත් කරේ මේ පොඩි ඉඩක් තියෙන නගරබද ජීවත් වෙන හැමෝටම. නමුත් අර වාගේ ගැටලුවකදී අපට ඔබට යොමු කරන්න පුළුවන්. නමුත් අපි යථා කාලයේදී කොහොමද බිම මිදිවැලක් හිටවලා ඒක කොහොමද කප්පාදු කරන්නේ කියන එක ඔබව දැනුවත් කරනවා. මොකද අපි ඉන්න ප්‍රදේශය අනුව අපට මිදිවැල කප්පාදු කරන්න එන්නේ ඊට පස්සේ අගෝස්තු විතර වාගේ කාලයක ඒ වාගේ වැලක් අපි බලමු කප්පාදු කරලා ඔබව දැනුවත් කරන්න. ඔබ තීන්දුව කරන්න මොන කාලයටද කප්පාදු කරන්නේ කියලා ඔබ මොන ප්‍රදේශයේද ජීවත් වෙන්නේ කියලා. අන්න ඒ ප්‍රදේශයේ වැස්ස නැති
මාස 3ක් ඉස්සරහට තියලා මිදි වැල කප්පාදු කරන්න හොඳ ඵලදාවක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ වාගේ මීට වැඩි මිදි ප්‍රමාණයක් ලොකු වැලක ගන්න පුළුවන්. මේ තාම පළවෙනි පාර මිදි එක පොකුරයි මේ සැරේ පොකුරු 5ක් විතර ඇවිල්ලා තියෙනවා. මේකෙන් සාමාන්‍ය ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. බඳුන් වල වවලත් සාමාන්‍ය ඔබට ආදායමක් ගන්න හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම කාබනිකව වගා කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් අපි හැමෝම උත්සාහ කරමු පිට රටින් ගේන පළතුරු ටික අපේ රටේ වවලා අපේ විදේශ විනිමය යුතු කරලා අපේ රටත් ස්වයංපෝෂිත රටක් කරගන්න අපි හැමෝම උත්සාහ කරමු. ඒ වගේ තමයි සිලෝන් නැගිලි අපගේ YouTube නාලිකාව ඔබ තාමත් subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් අපි දමන අඟනා වීඩියෝ ඔබට ඒ සැනින්ම නරඹන්න පුළුවන්. ඉතින් ඔබට සුබ දවසක්.